Hi guys, ඔයා Windows user කෙනෙක්ද? ඔයා හරි වීඩියෝ එක තමයි ක්ලික් කරේ. Windows දවසින් දවස අලුත් updates ගේනවා. ඒකෙන් silently යාලා අලුත් features and AI features introduce කරනවා. So මේ වීඩියෝ බලලා ඉවර වෙනකොට ඔයාලට පුළුවන් ඔයාලගේ MacBook use කරන ඔයාලගේ යාළුවන්ව jealous කරන්න. Windows වල දැන් පුළුවන් ඔයාලා notepad එකේ මොකක් හරි type කරලා ඒක save කරන්න නැතුවම ඔයාගේ computer එක off කරොත් ඔයා ආයෙ on කරපු වෙලේ ඒ notepad එක එහෙමම තියෙනවා. and ඒකම snipping tool එකකටත් වැඩ කරනවා. ඔයා screenshot එකක් අරන් ඒක save කරන්න බැරි වෙලා ආයෙ ඒක එහෙමම තියලා computer එක off කරලා ආයෙ on කරපු ගමන් ඒක එහෙමම තියෙනවා. so මේ ඔක්කොම පොඩි updates මම ඔයාලට super useful features හතක් කියලා දෙන්නම්. so වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඒකට කලින් quick introduction එකක් දීලා ඉන්නම්. I am Alpha, you are watching Review Master. so වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එක like කරලා අපේ channel එක subscribe කරන්න. number 1 මේ බලන්න මම මගේ යාළුවට photo එකක් ගහන්න කිව්වා. but එයා portrait mode එක on කරන්න අමතක වෙලා. දැන් photo එක මේ වගේ තමයි පේන්නේ. but කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට Photos app එකේ මෙන්න මේ edit icon එක click කරපු ගමන් background blur කියලා option එකක් තියෙයි. ඔයා just ඒක click කරන්න තියෙන්නේ. එයා automatically ඔයාගේ image එක identify කරලා background එකයි foreground එකයි වෙන් කරලා දෙනවා. ඊට පස්සේ ඔයාලට ලේසියෙන්ම blur එක apply කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔයාලට දැන් brightness, contrast, highlights වගේ දේවලුත් adjust කරන්න පුළුවන් Photos app එකේම. so yeah, to be honest මේක Photoshop වගේ එච්චර advanced නෑ, but ඔයාලට අවශ්‍ය කරන පොඩි edges මේකෙන් කරගන්න පුළුවන්. so ඊළඟට ලොකු update එකක් ඇවිල්ලා තිනවා inbuilt video editor එකට. මේ බලන්න මට අවශ්‍ය කරන photos and videos මේ වගේ select කරලා just drag and drop කරන්න තියෙන්නේ. ඊට පස්සේ මට කරන්න තියෙන්නේ මට අවශ්‍ය කරන style එකයි, text format, music ඔක්කොම select කරන්න. එච්චරයි කරන්න තියෙන්නේ. AI එකෙන්ම මගේ video එක සුපිරියටම edit කරලා දෙනවා. and මේ තියෙන්නේ final results එක. and ඔයාලා දන්නවද Windows screenshot tool එකට අලුත් updates දෙකක් ඇවිල්ලා තියෙනවා. මේ බලන්න මගේ යාළුවා මට photo එකක් කියලා දී කොළඹ තියෙන best biryani shops ගැන. so මට just කරන්න තියෙන්නේ මේකේ screenshot එකක් අරන් මෙන්න මේ වගේ text action කියලා icon එකක් තියෙනවා. අන්න ඒක click කරන්න. දැන් මට මේ screenshot එකෙන් අවශ්‍ය කරන text එක extract කරලා copy කරගන්න පුළුවන්. and දෙවෙනි එක තමයි quick edit. මේක Windows වලින් introduce කරපු cool privacy feature එකක්. මේ බලන්න මම මගේ WhatsApp chat එකේ screenshot එකක් ගත්තොත් ඒකේ ඔක්කොම details බලා ගන්න පුළුවන්. මට just කරන්න තියෙන්නේ මෙන්න මේ quick edit button එක press කරන්න. එච්චරයි කරන්න තියෙන්නේ. එයා මේ screenshot එකේ තියෙන sensitive information ඔක්කොම blur out කරනවා. so දැන්වත් මගේ number එක එළියට leak වෙන්නේ නැති වෙයි. ඊළඟ update එක තමයි screen recorder. ඔයාලට ඉස්සර screen එක record කරන්න ඕන නම් third party softwares install කරන්න වෙනවා. but දැන් එහෙම අවශ්‍ය නැහැ. දැන් ඔයාලට පුළුවන් snipping tool එක open කරන්න. නැත්නම් Windows Shift S click කරන්න. snipping tool එකේ මෙන්න මේ video icon එක click කරලා ඔයා අවශ්‍ය කරන part එක select කරලා record button එක press කරන්න තියෙන්නේ. so එච්චරයි කරන්න තියෙන්නේ. එයා වගේ screen එක full quality වලින් record කරනවා. ඊළඟ ලොකු update එක ඇවිල්ලා තියෙනවා Paint tab එකට. මේක මට මතකයි grade 1 එකේ ඉඳන්ම මේ Paint tab එකට කිසිම update එකක් ආවේ නැහැ. ඒක just කුරුටු ගහන tool එකක් විදිහට තමයි කට්ටිය use කරගෙන හිටියේ. but දැන් එහෙම නෙවෙයි. දැන් ඔයාලට Photoshop එකේ වගේ මේකේ layers හදලා ඒකෙන් edit කරන්න පුළුවන්. and මේක තමයි coolම part එක. ඔයාලට just one click එකකින් photo එකේ background එක remove කරගන්න පුළුවන්. තව feature එකක් එන්න තියෙනවා Microsoft Co-Create කියලා. මේක තාම තියෙන beta version එකේ තාම release නෑ. so මේක release වුණ ගමන් ඔයාලට DALL-E 3 use කරගෙන Paint app එකේම photos generate කරන්න පුළුවන් AI use කරගෙන. ඊළඟ feature එක බැලුවොත් Copilot. ඔයාලට just කරන්න තියෙන්නේ Windows C click කරන්න Copilot එක activate වෙනවා. so මේකේ ගොඩක් cool වැඩ කැලේ දා ගන්න පුළුවන්. basically මේක inbuilt ChatGPT වගේ. but ඒ විතර නෙවෙයි මේකේ තව වැඩ කැලේ ටිකක් දාන්න පුළුවන්. example එකක් විදියට මම මෙතන article එකක් open කරලා තියෙන්නේ. මට just කියන්න තියෙන්නේ summarize this article into bullet points කියලා. ඉතින් මට කරන්න තියෙන්නේ එයා ඒ මුළු article එකම මට summarize කරලා දෙනවා තප්පර කීපයක් ඇතුළට. හැබැයි මේක තමයි මගේ favorite feature එක. ඔයාලට DALL-E 3 use කරගෙන මේකේ photos generate කරන්න පුළුවන්. example එකක් විදියට මම prompt එකක් දෙනවා crocodile swimming on a teapot. so මේ තියෙන්නේ එයා දීපු results. so දැන් ඔයාලට එක එක separate AI websites වලට යන්න ඕන නම් ඔයාලට just Copilot use කරන්න පුළුවන්. and ඊළඟට ඔයාලා Microsoft Edge browser එක use කරනවා නම් හරියට මං වගේ ඒකේ තවත් cool features introduce කරලා තියෙනවා. example එකට මෙන්න මේ split screen. මේකේ මොකද්ද වෙන්නේ කියලා බැලුවොත් ඔයාගේ tabs ටික මෙයාලා වෙන වෙනම screen එකට split කරලා දෙනවා. so ඔයාට කියන්න පුළුවන් මේක අපි ඉස්සර ඉඳන්ම කරානේ කියලා. but මේක different. කලින් ආට කරන්න පුළුවන් Windows දෙකක් තමයි දෙපැත්තට තියන්න පුළුවන්. but මේක ඔයාලට tabs දෙකක් දෙපැත්තට තියන්න පුළුවන්. so මේක තවත් clean experience එකක් දෙනවා ඔයාලා browse කරනකොට. and Microsoft Edge එකෙන් PDFs වලට ලොකු improvements අරගෙන අවිල්ලා තියෙනවා. example එකක් විදියට මේ තියෙන්නේ O level history book එක. so මට මේක Copilot use කරලා මේක summarize කරන්න පුළුවන්. මට just කරන්න තියෙන්නේ Copilot open කරලා මෙන්න මේ book එක summarize කරන්න. and මේක තමයි coolම part එක. ඔයාලට මේ PDF එක base කරලා questions අහන්න පුළුවන්. example එකක් විදියට මම question එකක් අහන්නම් who was the last Sinhala Canadian king. so එයා PDF එක analyze කරලා අපිට answers අරන් දෙනවා. ඊළඟ feature එක බැලුවොත් මේ feature එක Windows වල ගොඩක් දවස් තිස්සේ තියෙනවා. හැබැයි කවුරුත් ඒක use කරන්නේ නැහැ. ඔයාලට කරන්න තියෙන්නේ Windows + H click කරන්න. මේකෙන් වෙන්නේ voice typing activate වෙන එක. so මේක English වලට පට්ට accurate. මම ඔයාලට sample එකක් කරලා පෙන්නන්නම්. Review Master is the coolest tech channel in Sri Lanka. go subscribe it now. so මේකේ downside එක තමයි මේකේ English and Sinhala වගේ regional language තාම support කරන්නේ නැහැ. maybe future updates වල එන්න ඉඩ තියෙනවා. okay guys දැන් අපි වීඩියෝ එකේ අන්තිමට වෙලා තියෙන්නේ. මෙන්න මේ වීඩියෝ එක save කරලා මෙන්න මේ features ඔක්කොම try කරලා ඔයා කැමතිම feature එක මොකක්ද කියලා පල්ලෙහා comment කරන්න. and 2024 වල Windows, Android, iOS වලට ගොඩක් AI features integrate කරන්න යනවා කියලා rumors යනවා. so 2024
2024 එක ටෙක් enthusiastලට ගොඩක් AI based year එකක් වෙන්න ගොඩක් ඉඩ තියෙනවා. So අපේ channel එක subscribe කරලා තියාගන්න මේ වගේ updates ඔයාලට ශනික දෙන ගන්න. and මම තවත් cool video එකකින් ඔයාලව හම්බෙන්නම්. until then peace.